ඉතින් මෙන්න මේ ෆෝන් එක. ඉතින් මේ ඩිවයිස් එක ගැන කතා කරොත් ඉතින් ඔයාට මිඩ් රේන්ජ් ප්‍රයිස් එකට ගන්න පුළුවන්කම තියෙන තවත් ස්මාර්ට් ෆෝන් එකක් තමයි ඉතින් මේ ඩිවයිස් එක. සහ ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන ප්‍රයිස් එකත් එක්ක performance කොහොමද කියන එක ගැන ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Samsung Galaxy A70s ස්මාර්ට් ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන්ස් වීඩියෝ එක. හරි ඉතින් ඔයාලට මේ ෆෝන් එක ගන්න අයිඩියා එකක් තියෙනවා නැති මේ පහළ යන බිස්නස් එක දැනුවත් කරන විස්තරයේ කියවගෙන ඉතින් ඔයාලට contact number එක contact කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා මේ ෆෝන් එකේ තියෙන අදාළ RAM එක සහ ස්ටෝරේජ් එක අනුව price එක අයිඩියා එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා එහෙම නැත්නම් විස්තර ගන්න පුළුවන්කම තියෙනවා ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙත් ඉතින් ඔයාලට මම price එක දැනුවත් කරන්න මොන වගේ ගානකටද මේ ෆෝන් එක ඔයාලට ගන්න පුළුවන්කම තියෙන කියන එක ගැන ඉතින් ඔයා අනිවාර්යයෙන් මෙන්න මේ YouTube channel එක අලුත් කියන විසාව YouTube channel එක subscribe කරන්න ඉතින් මුලින්ම design එක සහ body material එක ගැන කතා කරොත් ඔයාලට glass front එකක් සහිතව 3D matte finish look එකක් තමයි ඉතින් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ ඉතින් අපිට Samsung එකේ ගොඩක්ම device ඉතින් මේ වගේ ඔප්ෂන් එකක් ගන්න පුළුවන්කම තියෙනවා බෑක් සයිඩ් එකෙන් ඒ වගේම තමයි සාමාන්‍ය විදිහට ග්ලාස් ෆ්‍රොන්ට් එකක් සහිතව ඉතින් ඔයාලට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහ ප්ලාස්ටික් බෑක් ඩිසයින් එකක් තමයි ඉතින් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එක සාමාන්‍ය පරණ ඩිවයිස් එකක්. ඉතින් අපිට 2019 තමයි ඉතින් මේ ෆෝන් එක ලොන්ච් වුණේ. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ ඔයාලට ට්‍රිපල් කැමරා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා ෆ්ලෑෂ් ලයිට් එක සහිතව සහ RAM 187ක වගේ බර්ගින් යුක්ත ඩිවයිස් එකක් තමයි ඉතින් මේ ෆෝන් එක. ඒ වගේම තමයි ෆ්‍රේම් එකේ thickness එක විතර ඔයාලට 7.9 mm thickness එකක් තමයි ෆෝන් එකේ ෆ්‍රේම් එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඉතින් අපිට බෑක් සයිඩ් එකේ ප්‍රොටෙක්ෂන් එක ගැන කතා කරත් ඔයාලට Gorilla Glass 3 ප්‍රොටෙක්ෂන් එක තමයි ඉතින් මේ ඩිවයිස් එක ගන්න පුළුවන්කම තියෙන. ඉතින් මේ ෆෝන් එක ටිකක් පරණ නිසා තමයි ඉතින් අපිට ඒ දවස්වල ආපු ප්‍රොටෙක්ෂන් එක තමයි ඉතින් මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඉතින් අපිට දකුණු පැත්තේ ෆ්‍රේම් එක. ඉතින් දකුණු පැත්තේ ෆ්‍රේම් එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට power button එක සහ volume up down button දෙක ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. වම් පැත්තේ ෆ්‍රේම් එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට SIM එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. නැත්නම් SIM slot එක ඉතින් ඔයාලට dual SIM slot එකක් තමයි ඉතින් මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙන. ඉතින් අමතර extra SD card එකක් ඔයාලට external පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ෆෝන් එකේ උඩ සයිඩ් එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට noise cancellation මයික්‍රොෆෝන් එක බලා ගන්න පුළුවන්. සහ ඒ වගේම තමයි ෆෝන් එකේ යට සයිඩ් එක 3.5 mm jack එක සහ type C port එකට අමතරව අපිට main මයික්‍රොෆෝන් එක සහ ස්පීකර් එක බලා ගන්න පුළුවන් සාමාන්‍ය ස්පීකර් එකක් විදිහට. හරි ඉතින් ඔන්න ඔය දේවල් තමයි ඩිසයින් එක සහ බොඩි මෙටීරියල් එක ගැන ඉතින් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්කම තියෙන මේ සාමාන්‍ය මේ ෆෝන් එක ටිකක් පරණ ෆෝන් එකක්. ඉතින් අපිට 2019 තමයි මේ ෆෝන් එක ආවේ. ඉතින් මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක. ඉතින් ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් ඔයාලට Infinity U cutout එකෙන් තමයි selfie camera display එකේ launch එකක් විදිහට අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඉතින් ඔයාලට අඟල් 6.7ක සුපර් AMOLED ඩිස්ප්ලේ එකක් තමයි ඉතින් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන. ෆරණ ෆෝන් එකක් වුණාත් ඉතින් ඔයාලට හොඳ ෆෝන් එකක් විදිහට රෙකමන්ඩ් කර ගන්න පුළුවන් මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක සහ ඉතින් ඔයාලට Samsung ලගේ හොඳ ඩිස්ප්ලේ එකකින් ගන්න පුළුවන්කම තියෙනවා සාමාන්‍ය mid range price එකට එන ඩිවයිස් වල. ඉතින් ඒ වගේම තමයි මේ ෆෝන් එකේ ඔයාලට 90 Hz refresh rate එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් හොඳ brightness අගයක් සහිතව 186ක screen to body ratio එකක් මේ ඩිස්ප්ලේ එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඩිස්ප්ලේ එකේ resolution ගැන කතා කරොත් ඔයාලට 1080x2400 පික්සල් අගයක් සහ 20.9ක aspect ratio එකක් සමගම 393ක p band density එකක් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඉතින් ඒ වගේම තමයි ඩිස්ප්ලේ එකේ ප්‍රොටෙක්ෂන් එක ගැන කතා කරොත් ඔයාලට Korean Gorilla Glass 3 ප්‍රොටෙක්ෂන් එකෙන් තමයි ඩිස්ප්ලේ එක උණු ඉතින් ඔයාලට ගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. ඉතින් ෆෝන් එක පරණ ෆෝන් එකක් වුණාත් ඉතින් ඔයාලට හොඳ ඩිස්ප්ලේ එකක් සහ හොඳ resolution එකක් ඉතින් මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් හොඳ quality එකක් සමගම හරි මේ ෆෝන් එකේ තියෙන platform එක ගැන කතා කරොත් ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව වුණ software update change වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ තියෙන hardware ගැන කතා කරොත් ඔයාලට Android 11 ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව වුණ change වෙලා තියෙන්න පුළුවන්. ඒ වගේම තමයි One UI 3.1 version එකෙන් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව වුණ මේ software update එක අනිවාර්යයෙන්ම change වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන chipset එක ගැන කතා කරොත් මේ ෆෝන් එක ටිකක් පරණ ෆෝන් එකක් කියලා ඉතින් ඔයාලට මම දැනුවත් කරා. ඉතින් මේ ෆෝන් එකේ ඔයාලට ගන්න පුළුවන්කම තියෙන Snapdragon chipset එක තමයි ගන්න පුළුවන්කම තියෙන. ඉතින් Snapdragon 675 11 nanometer processor එකක් තමයි ඉතින් මේ device එකෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් සාමාන්‍ය විදිහට ඔයාලට game play කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඉතින් ඔයාලට octa-core 2x 2.0 GHz core trace GPU එකක් සහ මේ ෆෝන් එකේ තියෙන GPU එක විතර ඔයාලට Adreno 612 version එකෙන් තමයි ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ තියෙන GPU version එක බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයාලට ගැටලුවක් නැතුව සාමාන්‍ය හොඳට play කරන්න පුළුවන්කම හැකියාව තියෙන game එකක් වුණත් ඉතින් ඔයාලට හොඳට run කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ තියෙන refresh rate එක හරහා ඒ වගේම තමයි මේ ෆෝන් එකේ ඔයාලට හොඳ display එකක් ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඉතින් ඒ වගේම තමයි මේ ෆෝන් එකට අදාළ කලර්ස් කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ YouTube channel එක අලුත් කියන විසාබ් YouTube channel එක subscribe කරන්න. ඉතින් මේ ෆෝන් එක ගන්න අයිඩියා එකක් තියෙනවා. අනිවාර්යයෙන්ම මේ විස්තරය එහෙම නැත්නම් මේ පහළ බායකේ තියෙන බිස්නස් එක දැනුවත් කරන විස්තරය කියවන ඉතින් ඔයාලට contact number එක contact කරගන්න පුළුවන්කම කියාව තියෙනවා. ෆෝන් එක පිළිබඳව අදාළ RAM එක capacity අනුව ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එකේ තියෙන Intel storage එක සහ RAM එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට අමතර extra SD card එකක් ඉතින් පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන RAM එක storage විදියට ඔයාලට GB 8GB version එකෙන් තමයි ඉතින් අපිට RAM බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයාලට 6GB
6GB 8GB RAM version දෙකක් සහිතව සහ එකම storage capacity එකක් තමයි 128GB storage capacity එකක් තමයි මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ phone එකේ තියෙන camera setup එක ඉතින් Samsung Galaxy A70s smartphone එකේ ඉතින් මේ phone එකේ තියෙන camera setup එක ගැන කතා කරද්දී ඔයාලට megapixel 64ක ප්‍රධාන කැමරාව. ඉතින් megapixel 64ක f1.8 වලින් 26mm wide lens එකක් තමයි ඉතින් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි megapixel 8ක f2.2 12mm ultra wide lens එකක් සහ megapixel 5ක f2.2 depth sensor එක තමයි ගන්න පුළුවන්කම තියෙන. තව features කීපයක් සහිතව. ඒ වගේම තමයි ඉතින් ඔයාලට HDR feature එක සමගම සහ ඉතින් ඔයාලට video recording ගැන කතා කරද්දී ඔයාලට 4K දක්වා ඉතින් video quality එකක් ඉතින් මේ phone එකේ recording තත්ත්වයක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් 4K 30fps සහ ඉතින් ඔයාලට 180p 30fps නැත්නම් 180p ඔයාලට 180p 240fps දක්වා ඉතින් ඔයාලට video quality ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් 180p විදිහට. ඒ වගේම තමයි ඉතින් ඔයාලට 4K video quality එක මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. තව features කීපයක් සහිතව සහ ඉතින් selfie cam එක. ඉතින් selfie cam එක ගැන කතා කරද්දී ඔයාලට megapixel 32ක f2.0 25mm wide lens එකක් තමයි ඉතින් ඔයාලට selfie cam එකෙන් ගන්න පුළුවන්කම තියෙන. TR feature එක සහ තව features කීපයක් සහිතව. ඉතින් video recording ගැන කතා කරද්දී ඔයාලට 180p 30fps දක්වා video recording ප්‍රමාණයක් ඉතින් මේ device එකේ selfie cam එකෙන් ඔයාලට quality එකක් ගන්න පුළුවන්කම තියෙනවා. තව features කීපයක් සහිතව. මේ phone එකේ තියෙන sensor ගැන කතා කරද්දී ඉතින් ඔයාලට face ID පහසුකම සහ ඉතින් ඔයාලට in display fingerprint sensor එකක් තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් fingerprint sensor එක අපිට ගොඩක්ම fast කියලා ඉතින් recommend කරගන්න පුළුවන්කම හැකියාවක් නැහැ. ඉතින් මේ device එක ඉතින් ඔයාලට face ID පහසුකම සහ in display fingerprint sensor එකක් සමගම සහිතව සහ ඉතින් ඔයාලට accelerometer එක, gravity sensor එක, proximity sensor එක, compass sensor එක වගේ device එකේ sensor ගන්න පුළුවන්කම තියෙනවා. මේ phone එකේ තියෙන battery capacity එක. ඉතින් battery capacity ගැන කතා කරද්දී මේ phone එක ආවේ 2019 ඉතින් ඔයාලට ලොකුවට වරදක් කියන්න නැහැ මේ phone එකේ තියෙන battery capacity එක. ඉතින් ඔයාලට milliamp hour 4500ක battery capacity එකක් තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින් සාමාන්‍ය මේ phone එකේ ඔයාලට 25W fast charging තමයි ගන්න පුළුවන්කම තියෙන speed වගේ විදිහට. සාමාන්‍ය විදිහට ඔයාලට විනාඩි 30ක ඇතුළත 150ක් වගේ average ප්‍රමාණයක් මේ phone එකේ device එකෙන් charge කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා charging speed එක විදිහට. හරි ඉතින් ඔන්න ඔය දේවල් තමයි ඉතින් ඔයාලට මේ phone එකේ තියෙන performance ගැන ඉතින් දැනුවත් කරන්න තියෙන ඉතින් ප්‍රධානම details විදිහට මම හිතනවා යම් කිසි idea එකක් ගන්න ඇති කියන ගැන අනිවාර්යයෙන්ම ඔයාලට phone එක ගන්න ID එකක් තියෙනවා. අනිවාර්යයෙන්ම contact number එක contact කරගෙන නැත්නම් පහළ description එක බලලා ඉතින් ඔයාලට contact කරගන්න පුළුවන්කම හැකියාව තියෙන අදාළ RAM එක capacity අනුව ඉතින් ඔයාලට මේ phone එකේ price එක අඩියටම දැනුවත් වෙන්න පුළුවන්. ඉතින් මේ phone එක ඔයාලට රුපියල් 89990 වගේ price එකකට ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් මම වීඩියෝ බලන වෙලාවම price එකේ change වීමක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඒක දැනුවත් කරන්න ඕනේ. ඉතින් ඔයාලට ගන්න idea එකක් තියෙනවා. අනිවාර්යයෙන්ම contact කරගන්න පුළුවන්. ඉතින් හරි ඉතින් අනිවාර්යයෙන් මෙන්න මේ YouTube channel අලුත් කියනවා ඉතින් YouTube channel එක subscribe කරන්න. ඉතින් තවත් සුපිරි මෙන්න මගේ phone review එකක් කියනවා. ඉතින් ඔක්කොටම උසන්න ඇදේ වීටයි පරිස්සමෙන්ම ඉන්න